අත ගලපන්න දැන් මං කරලා වැරදි වැඩ. හරි ක්‍රමේටම සල්ලි හොයන් වගේ කැප. නඩු කන්නේ ආයෙත් තියලා කියන්නද කැට. පොඩි කාලේ ඉඳන් ඉතින් කැව බැට. මල් පොළ ඉතියට මොන ආකාරෙන් ගැව්වත් ඒක පදම් වෙලා ඉන්නේ යාළගේ බන. මොන ගුණේ තිබ්බත් තාම සමාජෙට ටිකක් නුපුරුදුයි නම. ඒක නිසා තැන තැන පරිස්සමෙන් කියවන කොට නම. කතා වැඩක් නෑ නීති ආතල් නෑ සැප දැම්මත් මුළු ගම. දැක්ක ගමන් බඩු දන්නව හැටි ලංකාවේ මිල නම් ගානට වැඩි. දැන් නම් තියෙන බඩු දැකලත් නැති කුතුහලේ එක බෝඩරේ හැටි. කරකලා ගදි එකක් තව එකක් පත්තු කරනවා. ගිනි පුලිංගු රත් වෙනවා සුළඟකින් මා උස්සනවා. මං වැටෙන්නේ කළු කලන්තේ දාන ගොඩට පුහුණු වුණේ 14 කණුව කොළඹ. බල් බැල් නෙමෙයි ගැහුවෙම තොරණ ඕනම් බැව්වා ගැව්වා ගන්න ඕනෑ පොතට. මාස හතරෙන් අස්වැන්න හරි නම් වර බලන්න ඕනෑ මට පඩි නං. එපා තියන් හංගන් ගාන ගති නං තව කූරා කරකප මදි නං. පාත්‍ර පාත්‍ර වූ පාත්‍ර පාත්‍ර වූ පාත්‍ර පාත්‍ර වූ පාත්‍ර ත්‍රිලෝක විජය පාත්‍ර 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 ත්‍රිලෝක විජය පාත්‍ර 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 දින තුන් ලෝකෙම හොර එපා දුන්නත් පොඩි ගානකට හොඳ ඒවා ඕනේ අපේ සාදයට. ඉවසලා ඉඩ දුන්න කාලයට මල් වල රේණු සන්නතාලයට. පරණ බඩු නෙමෙයි අස අලුත් හඳටයි ගමන තේ අස්සෙන් තරු. පාඩ පාඩ මලින් ගහන්නේ කඳු හැම තැනම කඩන්න එපා අලු. ඒ ඉදි දැනු නෑ අවදුරක් තිබුණත් එකයි නැතත් එකයි රුවල්. ආතල් දන්නේ නැති උන් ආවට බුරන් මල පුළුවන් ද කරන්න තුරන්. ඊනියට කරකලා ගනින් දැන් තට්ටුවක් පත්තු කරන්න කලින්. පාර පාර වටේ යවුවත් අපි දුරින් යන ඒවත් එන්න බලංගින්. දුම් ක්‍රීඩාවේ මම මොහොමඩ් අලි වැරද්දක් කළත් කලාව හරි..